Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන ටිකක් වෙනස් මාතෘකාවක්. ඉතින් තමන්ගේ දෙයක් තව කෙනෙක් YouTube එකේ වේවා මොනවා හරි platform එකක තමන්ගේම දෙයක් කරන්නේ නැතුව අනුන්ගේ දෙයක් අරගත්තොත් ඒකට copyright අපිට claim කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මගේ channel එකේ මගේම වීඩියෝ එකක් අරගෙන තමන්ගේ channel එකේ තමන්ගේ වගේ කෙනෙක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඒකට මට copyright claim කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් අලුතෙන් channel එක පටන් ගන්න තියෙන ඉඳන් මම strike එකක් එයාට ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මොකද මමත් මගේම contents හදලා අවුරුදු ගාණක් මහන්සිලා තමයි YouTube එකේ යම්කිසි subscribers ප්‍රමාණයක් මම ඇති කරගත්තා. ඉතින් මම ගොඩක් ලොකු YouTuber කෙනෙක් නෙමෙයි. මම තාම දියුණුවෙන් පවතින channel එකක් තියෙන. ඉතින් එහෙමත් තියෙනකොට තමන්ගේ දෙයක් නොකර අනුන්ගේ දෙයක් මම නම් අනුමත කරන්නේ නැහැ. ලබා ගන්න එක තමන්ගේ මේකෙන් යහපතක් ඇති වෙන්නේ නැහැ තමන්ට. ඉතින් තමන්ට පුළුවන් නම් තමන්ගේම දෙයක් කරන්න YouTube වල ඒක තමයි තමන්ට success වෙන්න පුළුවන් ප්‍රධානම දේ. ඉතින් ඔයාලත් ඒ විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනුන්ගේ දෙයක් දාන්න. ඉතින් මම හිතනවා මෙන්න මේ වගේ වැඩ ඔයාලටත් වෙයි කියලා. ඉතින් මොකද මම මෙයාට දැන් මගේ වීඩියෝ එකක් අරගෙන 100% මගේම වීඩියෝ එකක් අරගෙන එයාගේ වගේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මට දැන් මේකට මට ස්ට්‍රයික් එකක් දෙන්නත් පුළුවන් නැත්නම් ඒකට දැනුම් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම මේක ස්ට්‍රයික් එකක් විදිහට දෙන්නත් පුළුවන්. ඉතින් කොපිරයිට් ස්ට්‍රයික් එකක් විදිහට දෙන්නේ නැතුව මම යාට ඉස්සෙල්ලාම channel එක contact කරගෙන යාට මම mail එකකින් දැනුම් දෙනවා මේක ඉවත් කරගන්න කියලා. ඉතින් මම මහන්සිලා හදපු වීඩියෝ එකක් තව කෙනෙක් හරිම ලේසියෙන් විනාඩියෙන් දෙකෙන් ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරන වගේ දේවල් වලට ඔයාලත් YouTube කරන විදිය කෙනෙක් විදියට මේ වගේ දේවල් අනුමත කරන්න එපා. ඉතින් බලන්න එයා මොන වගේ කෙනෙක්ද කියලා. ඉතින් එයා නිතරම කරන්නේ අනුන්ගේ දේවල් channel එකේ දාන එක නම් ඉතින් තමන්ට පුළුවන් තමන්ගේ කැමැත්ත අනුව ස්ට්‍රයික් එකක් හෝ නැත්නම් යාට warning එකක් ලබා දෙන්න. ඉතින් මම ස්ට්‍රයික් එකක් දෙන්නේ නැහැ. යාට පොඩි chance එකක් විදියට මම channel එක contact කරගෙන මේ වීඩියෝ එක ඉවත් කරගන්න කියලා මම warning එකක් එයාට ලබා දෙන්නයි යන්නේ. ඉතින් බලමු කොහොමද මේ වගේ වැඩක් ඔයාටත් උනොත් කරගන්න කියලා. ඉතින් මට නැවතත් කියන්න තියෙන්නේ මේ වගේ දේවල් කරන්න එපා. තමන්ගේම contents තමන්ම හදන්න. YouTube එකේ අනුන්ගේ contents දාලා ඒ වගේ දේවල් කරලා ඔයාලට ලොකු ගමනක් යන්න බෑ. ඉතින් unique content එකක් තමන්ගේම කියලා content එකක් create කරොත් කවුරුත් ඔයාලට copyright claim කරන්න ඉන්නේ නැහැ. ඉතින් හරි දේ හරි විදියට කරන්න. අනුන්ගේ දේවල් හොරකම් කරන්න එපා කියලා තමයි මම කියන්නේ YouTuber කෙනෙක් විදියට ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එකක්. තමන්ගේ හැකියාවෙන් තමන් දන්න දේ තමන්ට YouTube එකේ කරන්න ඕන තරම් YouTube එකකින් අවස්ථාව දීලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ඔයාගේම හැකියාවෙන් ඔයා දක්ෂ පැත්තට කරන්න කියලා තමයි මම ඉල්ලීමක් විදියට YouTube කරන ඔයාලගෙන් උනත් මම ඉල්ලන්නේ. ඉතින් copyright එකක් කොහොමද අපි දාන්නේ නැත්නම් channel එක contact කරගෙන කොහොමද කරන්න කියලා මම අද මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. මගේම වීඩියෝ එකක් මට මේ වගේ වැඩක් වෙච්ච නිසා තමයි මම මේ වීඩියෝ එක අරන් එන්නේ. ගිහින් බලමු කොහොමද copyright claim එකකට contact කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි channel එකට සුහදව channel එකට අපි mail එකක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. ඒ වැඩේ කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට මේ වීඩියෝ එකේදී පෙන්නන්නම්. ඉතින් අපි බලමු ගිහලා screen record එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. හරි. මම මේ copyright removal request එක මම ලබා දෙන්නේ ඉස්සෙල්ලාම mail එක දාගන්න යාට ඉස්සෙල්ලාම අපි පොඩි වට යා පටන් අරගෙන තියෙන YouTube channel එක නිසා strike එකක් දෙන්නේ නැතුව සමහරට නරදනස්කමින් මේ දේ කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි ඉස්සෙල්ලාම යාට mail එකක් දාමු කොහොමද channel එක contact කරගෙන මේක ඉවත් කරගන්න කියලා. ඉතින් අපි ඒකට response එකක් නැති වුණොත් මම ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් කොහොමද strike එකක් ලබා දෙන්නේ කියලා. ඉතින් strike එකක් ලබා දුන්නොත් ඔයාලා දන්නවා පළවෙනි strike එක ඉවත් වෙන්න දින කිහිපයක් යනවා. ඉතින් ඊට පස්සේ ඒත් එක්ක මේ දින කිහිපය අතරතුර තව ස්ට්‍රයික් එකක් වැදුනොත් ඒත් එක්කම තව ස්ට්‍රයික් එකක් වැදුනොත් ස්ට්‍රයික් තුනක් වැදුනොත් තමන්ගේ channel එක නැත්තටම නැති වෙලා යනවා. ඉතින් ඒ తත්වය ඇති කරගන්නේ නැතුව අපි බලමු ඉස්සෙල්ලාම මෙයාලට ඉතින් මෙයාට අපි copyright එක claim කරන්න කලින් අපි mail එකක් දාලා වුණු channel එකට මේක ඉවත් කරගන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේදී අද mail එක දාගන්න විදිය ඔයාලට පෙන්නන්නම් මේ වගේ copyright එකක් detect වුණාම. ඉතින් ඒකට ඉස්සෙල්ලාම අපි YouTube Studio එක load කරගන්න ඕනේ. ඉතින් YouTube කරනවා ඔයාලා අනිවාර්යෙන් YouTube Studio එක ගන්න විදිය දන්නවා. ඉතින් ඔයාගේ YouTube Studio එක මෙන්න මේ විදියට load කරගන්න. ඉතින් YouTube Studio එක මම මෙන්න මෙතනින් load කරගත්තා. ඉතින් ඔයාලට මෙන්න මෙතන
මේ account එක උඩ click කරලා ඔයාලට පුළුවන් YouTube එකේ ස්ටුඩියෝ එක load කරගන්න. ඉතින් එතනින් ස්ටුඩියෝ එක load කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන copyright කියලා option එකක් තියෙනවා. ඉතින් copyright කියන option එකට ගියාට පස්සේ මෙන්න මෙතන matches කියන tab එකේදී ඔයාලට ඔයාගේ කවුරු හරි මොනවා හරි content එකක් අරන් දිනනවා නම් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මගේ People's Bank online banking පිළිබඳ හදලා තියෙන වීඩියෝ එක මෙන්න මෙතන views 17ක් මේ වෙනකොට ගිහින් තියෙනවා. ඉතින් date එක මෙන්න මෙතන පෙන්නනවා. කවද්ද කියලා දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ හින්දික බණ්ඩාර කියලා YouTube channel එකෙන් තමයි මේක මගේ වීඩියෝ එක අරගෙන තියෙන්නේ. කොච්චරක් match වෙනවද කියලා ඉතින් 100% මෙයා අරගෙන තියෙනවා මගේ වීඩියෝ එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකේ මෙතනින් ක්ලික් කරලා යාගේ channel එකට ගිහින් බලන්න මේක ඇත්තටම තියෙනවද කියලා. ඉතින් මම මේක check කරා ඇත්තටම මගේ වීඩියෝ එක දාලා තියෙනවා. ඉතින් 100% මගේ වීඩියෝ එක තියෙනවා. ඉතින් මේක YouTube එකෙන්ම delete කරලා මට මේකේ message එක ඇවිත් තියෙනවා මගේ වීඩියෝ එක තව කෙනෙක් අප්ලෝඩ් කරලා තියෙනවා කියලා. ඉතින් අපිට මෙන්න මෙතන තියෙන options එකක් අපිට මේක archive කරලා තියන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක acknowledge කරගත්තා කියලා එතකොට යාට request එක අපි දාන්නේ නැතුවම ඒක යාට okay කරලා තියන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා request video removal කියලා. ඉතින් මේකෙන් අපිට strike ටිකක් ඒ වගේ දෙයක් ලබා දෙන්න පුළුවන්. නැත්නම් යාට පොඩි notice එකක් දෙන්න පුළුවන් දවස් ගානක මේක ඉවත් කරගන්න කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙන්න මෙතන contact channel කියන option එකට ගිහිල්ලා මෙන්න මෙතන mail icon එක අපි ආව contact කරගමු. ඉතින් contact කරගන්නකොට ඔයාලට මෙන්න මෙතන ඔයාලට ලබා දෙන්න තියෙනවා මෙන්න මෙතන subject එක automaticallyම එයාට මේ subject එක automatically මේකේ වැටලා තියෙනවා. ඉතින් මෙතෙන්ට අපිට email address එකක් ලබා දෙන්න ඕනේ. ඉතින් මම මගේ email address එක ලබා දෙනවා. ඉතින් මම මෙහෙම email address එකක් ලබා දෙනවා. ඉතින් මේ email address එකට තමයි යාමට response එකක් ලබා දෙන්න ඕනේ. ඉතින් මෙන්න මෙතනින් message එක type වෙලා තියෙනවා. මෙතන content එක මොකද්ද ඒ විස්තරයම. ඉතින් මට මෙතන email එක විතරයි ලබා දෙන්න ඕනේ. ඉතින් මේක YouTube එක විසින්ම යාට send කරනවා. ඉතින් මාව contact කරගන්න මෙන්න මේ email එක මම ලබා දුන්නා. මාව contact කරගන්න පුළුවන් ඒ email එකෙන්. ඉතින් මම මේක දැන් මෙයාට send කරනවා. ඉතින් send කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන matches කියන එකෙන් දැන් මේක ඉවත් වුණා. ඉතින් මම දැන් මේක message එකක් විදිහට දැම්මේ. අපි බලමු messages කියන tab එකට ගියාට පස්සේ දැන් මේක පෙන්නනවා මෙතන messages ගොඩේ. ඉතින් මම ටික දවසක් මේක මොනිටර් කරලා බලනවා කොහොමද මෙයා මේකට රෙස්පොන්ස් කරන්න කියලා. ඉතින් මේ විදිහට තමයි channel එකක් contact කරලා සුහදව මේ වගේ දෙයක් කරොත් ඔයාගේ YouTube channel එකෙත් මේ වගේ වීඩියෝ එකක් ඔයාගේ වීඩියෝ එකක් අරගෙන කොහේ හරි අප්ලෝඩ් කරලා තිබුණොත් ඉස්සෙල්ලාම අපිට දැනුම් දිය හැකි සාමාන්‍ය ක්‍රමය කියන්නේ ඔයාට එයාගේ වීඩියෝ එක ඉවත් කරගන්න කියලා දැනුම් දෙන්නේ ලේසිම ක්‍රමය කියන්නේ ලේසිම ක්‍රමය නෙමෙයි ඇත්තටම ටිකක් එයාට පොඩි chance එකක් දෙන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් අපි එයාට chance එකක් දුන්නා. දැන් YouTube එකෙන් එයාට mail එකක් යවනවා මේක ඉවත් කරගන්න කියලා. ඉතින් මම මේක දැන් මේ විදියට message එකක් ලබා දුන්නා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේව message එකක් කොහමද copyright එක කරලා තියෙන channel එකට යවන්න කියලා. ඉතින් මේ විදියට තමයි message එකක් යවා ගන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේක දවස් 7ක් විතර monitor කරලා මෙයා මේකට response කරනවාද කියලා. එහෙම නැති වුණොත් කොහොමද copyright strike එකක් ලබා දෙන්නේ කියලා මම නැත්තම් කොහොමද මෙයාට දවස් 7ක notice එකක් ලබා දෙන්නේ කියලා බලමු. නැත්තම් ස්ට්‍රයික් එකක් මම මේ හැම විදියෙම කරන විදිය ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට පෙන්නන්න මෙයා මේකට රෙස්පොන්ස් කරලා වීඩියෝ එක අයින් කරලා තිබුණේ නැත්තම්. ඉතින් වීඩියෝ එක අයින් කරලා තිබුණොත් මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙම නැත්නම් මම ඔයාලට පෙන්නන්නම් ඊළඟට කොපිරයිට් ස්ට්‍රයික් එකක් හෝ එයාට නොටිෆිකේෂන් එකක් යවලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් ඉවත් කරගන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකේදී පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සාමාන්‍යයෙන් අලුත් YouTube කෙනෙක් නම් මෙයා නොදැනුවත් කරලා තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට එයාව contact කරගෙන ඉස්සෙල්ලාම පොඩි chance එකක් දීලා බලන්න. ඉතින් අපි බලමු මෙයා මේකට response කරන විදිය. ඉතින් මෙන්න මේ විදිහටයි message එකක් දාන්නේ channel එකකට copyright content එකක් හම්බුනොත්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. මොකද ඔයාගේ channel එක උනත් මේ වගේ තව කෙනෙක් දෙයක් upload කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මට වුණා වගේම ඔයාටත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ දේවල් නොවෙන්න අපි මේ විදිහට අපි ප්‍රශ්න ඉස්සෙල්ලාම අපි සාමාන්‍ය ක්‍රමයට කතා කරලා විසඳ ගන්න බලමු. ඉතින් මෙයා එක ඒ විදිහට රෙස්පොන්ස් කරේ නැත්නම් අපි ඊළඟ ඔප්ෂන් එකට ගිහින් බලමු. ඉතින්
මට අවසානයේ උනත් කියන්න තියෙන අනුන්ගේ දේවල් YouTube එකේ දාන්න බලාපොරොත්තු වෙනවා. තමන්ගේම දෙයක් හදලා දාන්න. තමන්ට තියෙන items වලින් ලොකු කැමරා අවශ්‍ය වෙන්නේ නැහැ. තමන්ට තියෙන ස්මාර්ට්ෆෝන් එක හොඳටම ඇති. ඉතින් මම උනත් මට තියෙන පාසුකම් යටතේ තමයි මම වීඩියෝස් හදලා දාන්නේ. ඉතින් content එක මොනවා වුණත් බලන්න ඔයාට audience එකක් නිකම්ම හැදෙයි තමන්ගේම වීඩියෝස් දානවා නම්. ඉතින් ඒ දේ ඒ විදිහට කරන දේ හරි විදිහට කරන්න කියලා තමයි මට අන්තිමටත් කියන්න තියෙන්නේ. ඉතින් තව කෙනෙක්ට බලන්න share කරන්න මේ වගේ දෙයක් වුණොත් උදව්වක් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.